ලස්සන පාරිසරික පද්ධතියක් විශාල කුළුණු ප්‍රමාණයක් විශාල ප්‍රමාණයක් දක්වන්න පුළුවන් ගස්තාව මේ පහතර තෙත් කලාපී වනාන්තර වලට ආවේනික ගස්වල විශාල ප්‍රමාණයක් අපිට දක්වන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ මම දෙකකින් ඉගෙන ගන්න පුළුවන්. ඒතර මෙතන දැන් අපිට විශේෂ දෙකක් හම් වෙනවා. තව ඉන්න පුළුවන් ඇතුලේ. නමුත් අපි දැක්ක විදිහට විශේෂ දෙකක් හිටියා.